ප්‍රශ්න ඒ කවුද බං අර බයික් එකේ ඉන්නේ? බං කිව්ව පොරට දෙන්න හදන්න එපා ඈ. ආයෙ ගිෆ්ට් එකක් අඩෝ හම්බ මට වෙනවා. ස්ටයිල් එක. එකක් දුන්න එක. අර මේ අසාධාරණයි බං. හෙල්ප් එක මට දීලා දෙන්න. ඒ මට ස්ටයිල් එක හම්බුණා. අම්මට අයින් යන්න. මරෙන්. Thank you මචං තල්ලුවක් දුන්නා. ඒක තමයි. අඩෝ හප්පන්න එපා බං. ගෝවින්ද හප්පන්න. වා. ඒ බයික් එක උත් හප්පනවා බං. ආදී එකපාරක් ඇවිල්ලා අඩෝ ඒ හප්පනවා බං ඒ. බයික් එක උඩින් යනවා බං. උඹලා සුපිරි වාහන වල ඇවිල්ලා මාව හප්පන්න එපා. ආ අඩේ ආයි යුද්ධ ටැංකියක් හම්බුණා කියන්නේ. ඒ අඩෝ කවුද? අඩෝ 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 අඩෝ. ඒ කවුද යකෝ මං එළියට ඒ කවුද? නෑ බං. කවුද? ආ අජින්ත. ඔය වැඩ කරන්න එපා. අජින්ත නෑ, නෑ, නෑ. මොකද? අඩෝ බලු වැඩේ ඈ මට බලුම වාහනේ හම්බුනේ යුද්ධ ටැංකිය. මට හම්බුණා ලොරියක්. මට යුද්ධ ටැංකිය. අම්මට පුරු. මොස්ටර් ටරක් එකක් හම්බුණා. ලොරිය යන්නේ. අඩේ මට මේ ටිපර් එකක් අනේ ඒවා යන වාහන අනවශ්‍ය දෙන්න බං මට. අනවශ්‍ය අනවශ්‍ය බලනකෝ යනකෝ අයින් යන්කෝ ඉතින් හප්පන්න එන්නකෝ. මේ කිස් කරන්න ඇවිල්ලා කට්ටිය කෙලව ගන්න එපා. ඇයි එහෙම මලියත් හරිද? වෙලා අදින් නෑ බං බස් එකක් හම්බුනේ බං. ඒ තල්ලු කරහන්කෝ. කොයින්ද? අඩෝ යන එක නෙවෙයි හම්බ. තල්ලුවක් දාපන්. ඒ මම අන්තිම බං. ඒ මං එකට ඉඳලා අන්තිම වුණා බං. කොහෙද බස් බොරු එකක් හම්බ කියන්න එපා. වෙලා. මම අන්තිම බොරු කියන්න එපා. ඔව් පිටක්. එකක් හම්බුණා මට. මම හත උඹ ඔව් කීයද? පිටක්. බලහන් පරණ රෙද්ද බං වල හම්බෙන්නේ බං මට යන්න. කවුද? ඒ ජනකයා හප්පනවා පලයන්න. ඒ මටත් ඔය වලියට එන්න ඕනේ ඔය මටත්. දෙන්නම් උඹලා ප්ලේන් ටික හම්බෙන්න ගත්තා. ඔය අර යුද්ධ ටැංකියක් තියෙන. ඩෙ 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 ඩෙ. ඔව් බලපන් කෙත වැඩ. මොකද්ද? කවුද? ඒ කවුද කොල්ලෙක් කැප්පුවේ? කොල්ලෙක් කැප්පුවේ උඹනේ. එපා. මං නෙමෙයි. මං බයික් එකේ යන්නේ. ඔය වලිත් යනවද බං? මලිය මලිය බං හප්පලකින්. නෑ නෑ බං මං අන්තිම යකෝ. බොරු කියන්න එපා පලයන් පලයන් යකෝ තසාන්ට පස්සේ මං එන්නේ. කවුද යකෝ මට පලයන් පලයන් ගන්න යකෝ මං ඔහෙ ඇත්තෙත් නෑ. තම කිව්වේ ටී ටී. නෑ උදේ වැඩ කැප්පුවා. ආ ජනකයා ජනකයා. ආ ඒක කවුද යකෝ මාව බිත්ති ඉන්න කවප්පන්. මෝඩ ජනකයා. යකෝ උඹ කෙලින් කරලා හිටපන්. මට ඔය යන්න. අඩෝ මට ලැම්බෝගිනියක් හම්බුණා. බයික් එන්නේ කවුද කවුද බයික් යන්නේ? අප්පෝ බං. අම්මා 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 අම්මා. ආ ඔය සායි කොහොමද? අඩෝ අඩෝ. Rolls Royce. අයියා බං මේ මල පෙරාවක් හම්බුණා බං ආයෙත් අයියෝ. නදුන් කවුද ළඟ ළඟ එන්නේ? ආයෙ කවුද ගත්තා? මේ යන්නේ ඔක්කොම යනවා ඒ පාර. ආ නදුන්. පොකුරට යන්නේ ඉස්සරහා. නෑ යන්න නෑ අර ගිහිල්ලා ඉවරයි. අඩෝ තීසි මේ ගන්න තුමන් ආදල්ලේ ගියේ. මට මේක ආදලේ ගියා. ඕවින්ද මට දෙන්න ලොකු ට්‍රක් දෙයක් හම්බුණා බං. ගිහිල්ලා බං. ඒ අර ඒ දේ. අඩේ එකම ඇයි? ඔව්. ඈ? කොල්ලුන්ගේ. ඕවින්ද හයියෙන් බලයන්. එයා ට්‍රක් දෙකක් යනවනේ කවුද? මලිය පිටිපස්සේ එන්නේ. ආ ඔව් ඔබ ඔයා පිටිපස්සේ එන්නේ. ට්‍රක් දෙක මොකද්ද මට හම්බුනේ? අයියෝ මේ මොකද්ද මේ? ට්‍රක් දෙක මාරු වුණා හප්පන්න එපා. මේ මේක යන්නේ නේ. අයියෝ මේ මේ කරන්නේ මං බයික් එකේ මේ උඹලා දිහාට. ඔව් මං හරියට. ඊට ආ හප්පලා උඹලා ගියානේ. මම හැප්පුවේ නෑ. උඹ මං හැප්පුවා අයියෝ. ආයෙ ආයෙ මං එන්නම් බොලේ දැන් ඊට පස්සේ. ආය ආව යකෝ. ආව දාලා යන්න එපා අරන් බලයන් ඊ. ආය ආව. උඹ බස් එකක් බං. අඩෝ හෙලිකොප්ටරේ හම්බුණා. කවුද අර බස් එකක් කවුද බං බස් එකක් යන්නේ? ඒ මට ගියාම මේ ප්ලේන් එක උඩට ගන්න එපා කියලා. 8යි 5යි 8යි 5යි 8යි 5යි. ආ බීම බං. 8යි 5යි 8යි 5යි 8යි 5යි 8 පහෙන් උඩට යනවා 8 පල්ලෙහාට යනවා. ෂිෆ්ට් එකෙන් කන්ට්‍රෝල් එකෙනුත් පුළුවන්. ආව ෂිෆ්ට් එකෙන් කන්ට්‍රෝල් එකෙනුත් පුළුවන්. ඇයි සායි? නෑ මේක උඩට ගන්න බෑ. අනේ පිපුරුවා. අඩෝ අර ගිහිල්ලා වැදුනේ මං ඉස්සරහ. මං කිව්වනේ ප්ලේන් එක හම්බුනම දෙන්නම් කියලා කට්ටියට. දෙන්නම් උඹලා ප්ලේන් ටික හම්බෙන්න ගත්තා. දැන් බලන්න. මට ප්ලේන් එක හරවන්න බෑ බං. මට පුළුවන් මගේ ඉස්සරහ එකෙක් හැප්පුණා මම මේක බලන් ඉනවත්. මං කන්ට්‍රෝල්ස් හදලා නෑ. මම හැප්පුණේ බං. උඹ කොහෙද මෙහෙ ඉන්නේ? ඔව් ඔව් දැන් මුලදි මැරෙනවා.. ආ දැන් උතනින් තමයි මට එන්න බැරි. අනේ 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 මට මේකෙන් දෙන්නේ නෑ බං. මං කොහොමද කරන්නේ? ඒ පාර මැද ඒ පාරනේ බහින්නේ. අල්ට්‍රා සුසයිඩ් අල්ට්‍රා සුසයිඩ්. මම කොන්ට්‍රෝල් හදලා නෑ බං මේකට. නෑ නෑ ඩිෆෝල්ට් එක මේ 8යි 5යි. ඩිෆෝල්ට් 8යි මගේ 8 5 නෑ කීබෝඩ් කීස් නෑ. කීබෝඩ් එක ෂිෆ්ට් එකයි. කන්ට්‍රෝල් එකයි ෂිෆ්ට් එකයි බං. නෑ බං පහක් නෙමෙයි අටක් නෙමෙයි බං. හරි හරවන්න බෑ. එහෙනම් කන්ට්‍රෝල් හරවන්නේ AD වලින්. එක තට්ටෙන් ඉන්නේ එක තට්ටෙන්. නෝමල් අත පහෙන් පුළුවන්ද? ඔව් නෝමල් කියන්නේ මේ නම් පෑඩ් එකෙන් පුළුවන්. නම් පෑඩ් නෙමෙයි. හරවන්න කොහොමද? කොහොමද එතකොට හරවන්න කොහොමද? නම් පෑඩ් එක නේ. එහෙනම් කන්ට්‍රෝල් එකයි නම් පෑඩ් එක. ඔක්කොම ඔක්කොම 75 මේ 60 මේවා අරගෙන එක එක ටාට පහ නෑ. ඔය වෙන මොකක්ද ජෙට් නැති එකක් දාපන්. ඒ අලුතෙන් ජෙට් එකක් හම්බුණා බං. තට්ටයි තියෙන්නේ. සුයිසයිඩ් කියන්නේ. සුසයිඩ් එක ඉවරයි. මැරෙනවා ඉවර යන්නේ. ඒ මේක හරවන්න දෙයක් නැද්ද බං? AD වලින් හරවන්නේ. නෑ බං. AD වලින් පොඩ්ඩයි හරවෙන්නේ ඒක මදි. එහෙනම් මෙහෙම ඒක තමයි ඒ ගාන තමයි හැරෙන්නේ. කන්ට්‍රෝල් එකෙන් නෑ නෑ තව හරවන්න පුළුවන්. මේ මේක ඉවර කරලා මං නැත්තම් මං මෙතන මැරලා මේ වෙනවා බං. ජනක හිමීට යනවා. ආ යන්න බෑ මට මේ කීබෝඩ් එකේ කී බයින්ඩ් එක හදාගන්න විදියක්වත් නෑ ඊට කලින් මැරලා අයින් වෙලා යනවා සෙටින්. ඊයේ තමරට වුණා වගේ. ආ අයියා තමරටත් වුණා කිව්වේ නෑ. ඔව් මේ මේ නෑ බං මේකෙන්. AD නේ තව එකක් තියෙන හරවන්න. ආයෙ මොනවද තියෙන්නේ? ආ ඌ පැත්තට හරවන එකක් තියෙනවා. පැත්තට හරවන්න එකක් තියෙනවා තව. ආ මේ ඊයේ කෙනෙකු කිව්ව එක නේ. ඈ? ඊයේ කෙනෙකු කිව්ව එක නේද? තව ඊට පස්සේ කියපන්. කාර් එකක් ගත්තා. ඊයේ කෙනෙකු කිව්ව ඌ බලපංකෝ ඉඳලා ඉඳලා දැන් කියනවා. අර මතක් වුණේ දැන් ඉතින්. අලයන්. අනේ අනේ. බලපංකෝ මොකද්ද අර බලපංකෝ. ඉතින් උඹට කරේ උඹ ඉස්සරහට ඇවිල්ලා දැම්මුවම. මම 20 අනේ රෙද්දක් හැප්පුවා. වගේ ඒ උඹ 25 ඇවිල්ලා දැම්මේ මගේ ඉස්සරහට ඉතින්. 25 ඇවිද්දි මේ. ඒ කවුද දෙක? මං ගත්ත ලැම්බෝගිනි එක. දෙක කවුද බං? නදුන්ද? ලස්සනට එක වෙන්න තිබ්බ ඒකේ. දැන් වට තුනක් යන්න ඕනේ නෙමෙයි වට තුන මං ඉතින් වට තුනක් නෑ. වට තුනක් නැද්ද? වට තුන නෑ. මං හතර උනේ කොහොමද බං? ආපු මේ මොකද්ද මේ අයිස්ක්‍රීම් ට්‍රක් එකක් හම්බුනේ? ඌ බං. ඒ නෑ ඉන්නකෝ මං එනකම්. බෑ බෑ. අර දාන්. ආ දැන් යන්න. මං නම් කවුද ඉන්නේ? අනේ අනේ මට මල බහිනවා. මලියා, මලියා. ගහන්න ගියා. අර ඌට මං පහයිද බං ඉන්නේ? මේ රේස් එකේ? අඩෝ මං දවසක් නෑ. ඒ මොනවද මේ වෙන්නේ? ආ මලියා හොඳයි ඒවා තව ටිකක් අයින්. අශාන් ෆස්ට්. නෑ නෑ මලියා. ඔළුවත් එක්ක විතර බං දැන්. අනේ බකෝ මූ නේ තෂාන් අපි දෙනවලු. නෑ තෂාන් අපි දෙන්න අන්දේන හිටියේ නේද? ඒ නෑ බං මේක ඔළුවත් එක්ක අරගෙන දැන් මේ. බීලා ඉන්න හින්දා බං. අලු වැඩේ මට මේ මේ මොකද්ද බං මේ හම්බුනේ? අයියෝ. අර ඊයේ ජරා කලවණක් ජරා වාහනේ බං අර තියෙන සැන් ඇන්ඩ්‍රියාස් එකේ එහෙම තිබ්බ මේක මතකද? ඒකේ තට්ටුව නැතුව මේ බැරල් වගේ පටව. ඒ ටෙස්ලා එකක් හම්බුණා. හොඳයි. ආ මේ මණ්ඩි ඈ. ආ බෝ මේ බස් එකක් හම්බුණා. පාරෙන් අයින් වෙන්න පාරෙන් අයින් වෙන්න. මලියා මේක. අයින් වෙන්න. ඒකනේ බං. ඒ වැහෙනවා හැබැයි. ඇයි බං මට මෙතනදී බස් එකක් හම්බුනේ මේ අයියෝ. වංගු ගන්න බෑනේ. ඒ මේ මොකද්ද බං මේ ආවේ අයියෝ. මර බයික් එකක් හම්බුණා එහාට. මට මේ ඒ කූ- හම්බුණා. ඔව්. ඒ කුණු රේද කොහෙද බං හම්බුනේ? තව පොඩ්ඩක් මලියා යට වෙනවා කියන්නේ. ආ දැන් මට දැක්කා. මේ මොකද්ද මේ? ඒ ආ ඒ ආ දැන් බෝට්ටුව ඊළඟට. ආ ඊයේත් මලියයි මයි සෙට් වුණේ මෙතනමයි. ඔව් මම මම ගියේ. ඒ මේක ආ, වේගෙන් උනේ. යනවා වැඩි. ජනක තාම ආවේ නැද්ද බං? මට මේ කී බයින්ඩ් එක හදාගන්න දෙයක් නෑ. ඒක මැරෙන්න ඉවරයි නෑ ඕක හදන්න බෑ ඔහොම ඉතින්. ඉතින් කී බයින්ඩින් වලට කියලා හදපන්. ඉතින් කී හදන්න කලින් කුඹුරලා මැරෙනවා යකෝ. අයින් වුණේ කොහොමද ජනක? යකෝ මගේ නෑ ඉතින් අයින් වෙන්න තියෙන්නේ බෑ ඉතින්. ඒ නෑ කීබෝඩ් ඩිෆෝල්ට් එක. ඩිෆෝල්ට් අහලා නම් පෑඩ් එක නෑ. එනවා ඉතින් නම් පෑඩ් නෑ මං ගාව. හරි ඉතින් කන්ට්‍රෝල් එක ෂිෆ්ට් එක එන්නේ නැද්ද? නෑ නෑ එහෙම එහෙම එකක් නෑ. තියෙනවා බං දකුණු පැත්තේ කන්ට්‍රෝල් එකයි ෂිෆ්ට් එකයි. ඒකෙන් වැඩ කරනවා වැඩ කරන්නේ නෑ බං. වමේ හරි දකුණේ හරි. නෑ වෙන්න බෑ. හරි මේ කන්ට්‍රෝල් එකෙන් පල්ලෙහාට නම් එනවා බං උඩට එන්නේ නෑ උඩට එන්නේ. ෂිෆ්ට් එකෙන් උඩට එන්නේ. නෑ මේ නෑ shift එකෙන් උඩට එන්නේ නෑ බං. කන්ට්‍රෝල් එකෙන් බං ෂිෆ්ට් එකෙන් තමයි පල්ලෙහාට. උඩට එන්නේ කන්ට්‍රෝල් එකෙන් පල්ලෙහාට යන්නේ මගේ. නෑ ෂිෆ්ට් එකෙන් උඹ එහෙනම් ඉන්වර්ට් වෙලා බං. ෂිෆ්ට් එකෙන් උඩට එනවා බලන්න. ඒ ටෂාන් ආ නෑ නෑ වැඩ කරන්න බෑ ඒක වැඩ කරන්න. මේ මගේ බලු වැඩක් වුණා. මොකද්ද උනේ? අර ආදි කාලේ බෝට්ටුවක් හම්බ වුණා බං තාම බෝට්ටුව අදිනවා බං ඒක පිකප් කරනවා. බෝට්ටුව හම්බුනේ. පිකප් කරනවා බං. එකපාරක් නිකන් අර නිකන් රාෆ්ට් එකේ අතින් පැද්දා තියලා ගිහින් යනවා. මට මේ 350C එක ඒ ඒ තමර කොහෙද බං ඒ? තමර මේ නිදා ගන්න ගියා බං ඌ වෙඩින් එකට ගිහිල්ලා දැන් ආවා. ඈ? වෙඩින් එකට ගියා ඉරේෂා අනේ ඊ වගේ පාර වරද්ද ගන්න එපා. ඔව් බං ඒක තමයි වෙලාවට ආවා. මේ රෑ වෙලා උදේ පාන්දර ගියේ කුරුණෑගල. ඔය දැන් ඌ ගේම් ගැහුවේ? හිටියේ නෑ ගේම් බං ගැහුවේ ඇවිල්ලා නෑ කතා කරලා ගියේ. කතා කරලා ගියා. 50 වලට. අඩෝ ආයේ මොකක්ද දෙයක් හම්බෙන්න තියෙන ඒ පාර. දොර අහන්න නැතුව අහන්න මේ අමුණෙන් එන්නේ. ඇයි මේ ස්කූටර් එකක් හම්බුනේ මට? නතුන්ට අයියෝ, ආයේ. නතුන්ට ස්කූටර් ඕ බං. අන්න වණ්ඩිය. අන්න ඒ පාර නම් ටිකක් හොඳ එකක් හම්බුණා. දැන් හම් කියන්කෝ ට්‍රක් එකක් පුළුවන්. තසන් යනවා. අඩෝ කටවන් ඉඳපන් මගේ. ඒ මට වැගන් ආර් එකක් හම්බුණා බං ෆැමිලි එක. යන්න යනවා. උඹ දෙන්න අල්ලන්න වෙන්නේ නෑ බං. මේ එනවා හම්බෙන වාහන වල ඉන්න. මටත් දැන් ඉක්මයි හම්බුනේ. හරි අර අර. අනේ මට එපා. ඉඳපන්. උඹට මොකද්ද දැන් පාරේ එන්න තියෙන එකේ අවුල? අයියෝ විකාරයි බං මේ ජරාව. ඇයි දැන් මොකද්ද ප්‍රශ්නේ කියන්? මොකේද එන්නේ පාරේ නෙමෙයි දෙන්නේ. උඹ අහලෙ ඉන්නේ. අනේ මං මේ වංගුවක් තියෙනවා බං කොම්බුවක් ඔය එක. ඉතින් වංගුව ගන්න උඹ බ්‍රේක් කරලා ගන්න දන්නේ නැද්ද වාහනේ? නෑ නෑ බං අර උඩ උඩ කැරකිලා බං එන්න තියෙන එකක්. ඒක එන්න තියෙන නිකන් එන්නනේ තියෙන්නේ බං මොකුත් කරන්නේ නෑ. කැරකිලා බහින්න තියෙන්නේ කොහෙද බං? ඇයි බං අර ස්පයිඩර් එකක් තියෙන්නේ? ආ ඒකද? ඉතින් ඒකේ හරියට වරෙන්. ඒකේ කෙලින් ආව නම් හරි මූට අර බියලා ඉන්නේ ඇදිලා එන්නේ හින්දා. නැත්තම් පැත්තෙන් පන්නහන්. මට ජරා වාහනයක් හම්බ වුණා. ලෝ තසාන් තසාන් කාර් එක අදින්න නැද්ද? අඩෝ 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 නෝවා. අවුල් වැඩේ නේ. ඒ මලියගේ අරක තියෙනවා මට ඇදිලා එන්න ඉස්සරහින්. ඔව් ඔව්. ඇදිලා ඒ. තොණ්ඩ නෑ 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 අප්පා නෑ අප්පා නෑ. යන එක අයින් වුණා තියෙන්නේ. නෑ නෑ නෑ. දැන් ආ මේක මරු බං මේක ස්පීඩ් ටිකක්. අර නෑ ඉතින් ඌ ඉවර වෙන්නේ නැද්ද බං දැන්? යනවා බං මේ අන්තිම හරි යන්නේ. මේකේ වට තුනක් දැම්ම නම් එහෙම ඉවරයි. මල කෙලිය එහෙනම් මට එන්න වෙන්නේ නෑ. ජගුවර් SX එකක් හම්බුණා. මොකද්ද මලියට හම්බුනේ? මට මේ පරණ වාහනයක්මයි හම්බුනේ. ඔව් පරණ එකක් බං හම්බුනේ. මේක අදින්නේ නෑ එහෙම. ඈ? බලමු. මේක අදින්නේ නෑ ඔය. අන්තිම මේකේ ගහමු. මං අර ඔයාගේ පිටිපස්සෙන් ඇවිල්ලා ආවේ. ඒක තමයි. අඩෝ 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 එපා. බැල බැල පුළුවන් බැල පුළුවන්. මට මෙලෝ රහන වාහනයක් හම්බුණා ඔයි. මොකද ආවේ? ආ දෙන්නටම එකම මේ ජාතිය මොකද්ද වගේ මේ වාහන? එකම ස්පීඩ් ආවේ. කවුද මේ? ආ රක්ෂිත බෙල් එක හම්බුනේ. බලමු ඕ ඉඳලා මල පැනලා තියෙන ජනකයත් පිටිපස්සේ ඉද්දි. අඩෝ නෑ නෑ මං කොහෙ මං තාම ආවෙත් නෑ. ඒක තමයි ඒක තමයි. ඕ ඉඳ මේ හතරවෙනියට එක. මේ මම හතර. ඌ අඩෝ ඔය අරට මොකද තාම නැත්තේ? මම හතර යකෝ. ආ ඔය ඉඳ හය. මම අර ප්ලේන් එකේ ඉවර වෙලා හිටියේ මෙච්චර වෙලා. අයොච් කොහෙද අයොච් කීයද? අනක මෙතන තාම. මම නෑ ඔව්. ඔව් ඉතින් මට අතන බං හිටියා පැයක් එතන. අයොච් කොහෙද? මාත් ඔය ප්ලේන් අර මේ අර පේ උඩ අනේ උඩට පල්ලෙහාට එන එකේ හය. පහ පහ. ආ ඉවරයි නේ. අයෝ ජන්දිමට එන්නේ බං. මම යකෝ අන්තිම. අය අන්තිම මේ අයොච් එන්නේ ඊළඟට පස්සේ නේ යන්නේ. ආ අයෝ ළඟ ඉන්න ඉවර එන්න. ආ නෑ ආල්ට නේ. ආල්ටට පස්සේ අයොච්. ආයටත් පස්සේ අයෝ ඔය ඉන්නේ කොහෙද බං? ඔය ඉඳ ආය වෙන්න දෙන මල පැනලා එන්නේ කිව්වා. නෑ නෑ ඔය ඉඳ ඔය ඉඳ අය. නෑ ඔය ඉඳ අර බෝට් එක. ඇති ඇති නෑ දැන් මාත් මේ වැඩක් නෑ නේ මං පැයක් විතර අදන් නැත්තම් බල ඔක්කොම පරද්දනවා. ඉවරයි. අපි ඔක්කොම පරද්දනවා. ඒකේ මුල් ටික මරුනේ ඔක්කොම එක ගුලියට ඇවිල්ලා.